IPL තරගාවලිය කියන්නේ මේ වෙද්දි වෙනම ක්‍රිකට් අනන්‍යතාවයක් හදාගත්ත ක්‍රිකට් තරගාවලියක්. ඒ නිසාම තමයි ජාත්‍යන්තර ක්‍රිකට් කැලෙන්ඩරෙත් IPL තරගාවලියට වෙනම තැනක් හිමි වෙලා තියෙන්නේ. ඒ විදි අනන්‍යතාවයක් හදාගත්ත IPL තරගාවලියේ වැඩිම හය පහර එල්ල කරපු ක්‍රීඩකයෝ පස් දෙනා කවුද කියලා බලන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. වාර්තාවේ පස්වෙනි තැන ඉන්නේ පිටියේ තමන්ට හිතෙන ඕනෑම තැනකින් හය පහරක් ගහන්න පුළුවන් විදිහේ නමක් හදාගෙන ඉන්න AB de Villiers. ඩිවිලියස් මේ විදි IPL තරඟ 103 කදී අය පහර 166ක් එල්ල කරලා තියෙනවා. හතරවෙනි තැන ඉන්නේ වර්තමාන ජාත්‍යන්තර ක්‍රිකට් පිටියේ ඉන්න භයානකම පිටිකරුවෙක් වන විරාට් කෝලි. කෝලි තරඟ 153 කදී අය පහර 167ක් එල්ල කරන්න සමත් වෙලා තියෙනවා. වර්තාවේ තුන්වෙනි යට ඉන්නේ ජාත්‍යන්තර පිටියට වැඩිය IPL පිටියේ වැඩ පෙන්නන සුපිරි වමත් පිටිකරුවෙක් වන සුරේෂ් රයිනා. රයිනා තරඟ 164ක ක්‍රීඩා කරලා අය පහර 174ක් එල්ල කරන්න සමත් වෙලා තියෙනවා. IPL ඉතිහාසයේ වැඩිම අය පහර එල්ල කරපු පිටිකරුවන් අතරින් දෙවෙනි තැන ඉන්න පිටිකරුව තමයි රෝහිත් ශර්මා. ශර්මා තරඟ 163ක ක්‍රීඩා කරලා අය පහර 179ක් එල්ල කරන්න සමත් වෙලා තියෙනවා. වාර්තාවේ පළවෙනි තැන ඉන්නේ කවුද? මේ වාර්තාවේ පළවෙනි තැන ඉන්නේ T20 පිටියේ බිහුණු සාර්ථකම් ප්‍රහාරකයෙක් වෙන ක්‍රිස් ගේල්. ගේල් තරඟ 103කට විතර ක්‍රීඩා කරලා ලබාගෙන තියෙන හය පහර ප්‍රමාණය 280ක්. ඒ කියන්නේ දෙවෙනි තැන ඉන්න රෝහිත්ට වඩා ගේල් හය පහර 100කටත් වැඩිය එල්ල කරන්න සමත් වෙලා තියෙනවා. ඔයා හිතන්නේ ගේල් තමන්ගේ මේ වාර්තාව හය පහර කීයක් වෙනකන් අරගෙන යයිද? ඔයා මේ වීඩියෝ බලන මොහොත වෙද්දිත් අපි කියපු මේ ගණන් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ අදහස අපිට කමෙන්ට් එකක් විදියට මේ වීඩියෝට පහතින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝට ඔයා කැමති නම් thumbs up කරන්නත් ඔයාගේ යහළුවෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඔයා තවමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැතිනම් අපේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.